ආයුබෝවන්, මම ඩොක්ටර් දසුනි වීරසිංහ. ඉතින් මේ ෆොටෝ එකේ තියෙන්නේ අවුරුදු ගණනාවක්ම දියවැඩියාව රෝගයෙන් පෙළෙන රෝගියෙක්ගේ අවුරුදු එකහමාරකට අධික කාලයක් තිස්සේ තිබුණ ඩයබටිස් අල්සර් එකක්. ඒ කියන්නේ දියවැඩියාව නිසා එන තුවාලයක්. ඉතින් මේකට එයා ගොඩාක් ප්‍රතිකාර කරලා තිබ්බා. නමුත් කිසිම විදියකට ඒ තුවාලය සුවපත් වීමක් වෙලා තිබ්බේ නැහැ. ඉතින් ඒ නිසා මගේ ටීම් එකේ කෙනෙක් හරහා තමයි මට මේ පේෂන්ට් හඳුනා ගන්න ලැබෙන්නේ. එයාගේ ෆොටෝස් තමයි මට එව්වේ. මේ විදියට මේ විදියට තුවාලයක් තියෙනවා, මෙයාට ඩයබටිස් තියෙනවා කියන එක. ඉතින් එතනදී මම මගේ ආයුර්වේද ප්‍රතිකාර එයාට නිර්දේශ කරන්න බැහැ. මොකද මම රෝගියා දැකලා නැති නිසා. ඇත්තටම මේ අපෙක්සෝරා නිෂ්පාදනය එතනදී මට ගොඩක් උදව් වුණා. එතකොට එතනදී එයාට ඉඟිනි කැප්සූල් එක, කලාඳුරු කැප්සූල් එක, මුරුංගා කැප්සූල් එක. ඒ කැප්සූල් වර්ග තුන උදේ දවල් රෑ තුන් පාරට කෑමට පස්සේ හැමදාම ගන්න කියලා. ඒ වගේම ෂවර් ජෙල් එකෙන් දිනපතා තුවාලේ හෝදලා ඉඟිනි කැප්සූල් එකත් එක්ක මික්ස් කරලා රිෂි ඔයිල් එක තුවාලෙට දාන්න කියන එක තමයි මම කිව්වේ. ඉතින් ඇත්තටම කියන්න සතුටුයි මේ නිෂ්පාදනවල ගුණාත්මක භාවයත් එක්ක සති දෙකක් තුනත් අතර, තුනකට අධික නැහැ, දෙකමාරක් වගේ කාලයක් තුලදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් උඩ ෆොටෝ එකත් එක්ක පල්ලෙහා ෆොටෝස් වල තියෙන වෙනස. ඒ තුවාලය සුවපත් කරන්න හැකියාව ලැබුණා. ඒ වගේම එයාගේ දියවැඩියා මට්ටමත් ගොඩක් පහළට ඇවිල්ලා තියෙනවා. ඒ රිපෝට්ස් මට තාම ලැබුණ නෑ. ඒවත් ලැබුණට පස්සේ ෂෙයා කරන්නම්. ඉතින් ඇත්තටම ගොඩක් සතුටුයි මේ නිෂ්පාදන හරහා මේ වගේ දෙයක් කරන්න ලැබෙන එක. ඉතින් ඒක නිසා හැම කෙනාටම ආරාධනා කරන්නේ මේ නිෂ්පාදන නිරන්තරයෙන් තව කෙනෙක්ට හඳුන්වා දෙන්න. ඒක ගොඩක්ම ඇත්තටම ලොකු පිනක් එක පැත්තකට කරන්නේ. කෙනෙක්ගේ ලොකු පීඩාවක් අපිට නැති කරන්න පුළුවන් හැකියාව මේ නිෂ්පාදන හරහා ලැබිලා තියෙනවා. ඉතින් ඇත්තටම ඇපෙක්සෝරා ආයතනයට මං ගොඩක් ඒ කියන්නේ ඇත්තටම ගරු කරනවා මේ වගේ හොඳ නිෂ්පාදන පෙළක් හඳුන්වා දීම පිළිබඳව. බොහොම ස්තුතියි.